Grap Studio YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. Coreldraw software එක සම්බන්ධ තවත් වැදගත් වීඩියෝවක් තමයි අද ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් Grap Studio මේ වෙනකන් ගෙනාවු වීඩියෝස් ඔයා තවම බලපු නැති කෙනෙක් නම් යන්න මගේ පහළ තියෙන description එකට. ඉතින් Coreldraw tutorial series එකේ මේ වෙනකන් කරපු වීඩියෝස් කීපයක link ඔයාලට එතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ හරහා ඔයාලට පහසුවෙන්ම මගේ අනිත් වීඩියෝස් නැරඹීමේ පහසුකම ලැබෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Coreldraw software එකේ තියෙන color palette එක කොහොමද නිවැරදිව use කරන්න කියන එක පිළිබඳව. ඉතින් අපිට මේ වීඩියෝ එකෙන් ගොඩක් විස්තර කතා කරන්න තියෙන නිසා අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හොඳයි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට open වුණ software එක. ඉතින් artwork එකක් සඳහා වැදගත් option එකක් විදිහට මේ color palette එක අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ color palette එක ගැන මම මුලින්ම විස්තර කරන්න කලින් අපි page එකක් create කරගන්න ඕනි. ඔයාලට මෙතන තියෙන new document කියන option එක හරහා ඔයාලට create කරගන්න පුළුවන් page එක. ඉතින් මෙතන අපි මුලින්ම කතා කරන්න යන්නේ CMYK කියන color mode එක ගැන. ඒ නිසා මෙතන තියෙන option එකකින් CMYK කියන option එකට OK එක දෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ තියෙන setting වලටම page එකක් create කරගන්න. හොඳයි. ඉතින් artwork එකක් සඳහා වැදගත්ම option එකක් තමයි මේ CMYK කියන option එක. මම ඔයාලට පැහැදිලි කරන්නම් මේ මොකද්ද CMYK කියන්නේ කියලා. ඉතින් අපි මුලින්ම මේ වගේ circle හතරක් ඇඳ ගන්න ඕනි. keyboard එකේ තියෙන controls එක සහ shift key දෙක භාවිතයෙන් අපිට සමාන circle එකක් ඇඳ ගන්න පුළුවන්. ඉතින් මේක අපි copy paste කරලා වෙලා අවශ්‍ය කොපිය මේ විදිහට අපිට ඕන තැනට ගන්න පුළුවන්. හොඳයි. මේ විදිහට අපිට අපි ඇඳගත්තු circle හතරට CMYK කියන color හතර අපි add කරගමු. මුලින්ම අපි බලමු C අකුරෙන් පටන් ගන්න color එක මොකක්ද කියලා. බොහෝ දෙනෙක් මේ පිළිබඳව දන්නේ නැහැ. මම ඒ නිසයි මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ. ඉතින් අපි බලමු මේ C අකුරට අදාළ color එක මොකක්ද කියලා. ඉතින් අපි මුලින්ම මේ color palette එකේ තියෙන C අකුරට අදාළ color එක select කරගමු. ඔයාලට බලා ගන්න පුළුවන් C අකුරට අදාළ වෙන color එක තමයි මෙතන මේ cyan කියලා ඔයාලට display වෙලා තියෙන්නේ. ඉතින් ඊට යටින් බලා ගන්න පුළුවන් CMYK කියන color හතරට ඊට ඉදිරියෙන් තියෙන percentage ගාන. ඉතින් C අකුරට අදාළ percentage එක අපිට බලා ගන්න පුළුවන් 100 වෙලා තියෙනවා. ඉතින් ඒක අපිට select කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් අපේ එක circle එකක් මේ විදිහට cyan කියන color එකෙන් fill වුණ විදිහ. ඉතින් ඔය විදිහට තමයි cyan එකේ color එක අපිට display වෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඊළඟට M අකුරෙන් පටන් ගන්න color එක හඳුනා ගන්න. ඉතින් ඊට අපිට color palette එකෙන් බලා ගන්න පුළුවන් M අකුරට අදාළ color palette එක මොකක්ද කියලා. හොඳයි. ඉතින් මෙතනින් display වෙනවා M අකුරේ color එක magenta. magenta එකේ percentage එක වල බලා ගන්න පුළුවන් 100 display වෙලා තියෙනවා. අනිත් colors තුන 0 වෙලා තියෙනවා. ඉතින් අපිට ඒ color එක fill කරගත්තාම බලා ගන්න පුළුවන් අපේ දෙවෙනි circle එක magenta වලින් fill වෙලා තියෙනවා. හොඳයි. අපි ඊළඟට බලමු තුන්වෙනි circle එකට අදාළ color එක y අකුරට අදාළ color එක මොකක්ද කියලා අපි බලමු. ඉතින් බලා ගන්න පුළුවන් මේ color palette එකේ y අකුරට අදාළ color එක තමයි yellow color එක. yellow එකේදී අපිට බලා ගන්න පුළුවන් CMYK කියන percentage වලින් y අකුරේ percentage එක 100 වෙලා තියෙනවා. ඉතින් මේක මේ විදිහට select කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපේ තුන්වෙනි circle එක මේ විදිහට yellow color එකෙන් fill වෙලා තියෙනවා. හොඳයි. අපි CMY කියන colors තුන මේ වෙනකොට හඳුනාගෙන ඉවරයි. අපිට බලා ගන්න පුළුවන් අපේ අන්තිම color එක black. black එකෙන් අපිට මේ විදිහට fill කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් CMYK කියන code හතරේ අන්තිම K අකුර 100 වෙලා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි CMYK කියන color හතර display වෙන්නේ. හොඳයි. ඉතින් මේ CMYK කියන color හතර යොදාගෙන කොහොමද artwork එකක් කරන්නේ? ඉතින් ඒකේ අපි දකින colors කොහොමද මේ CMYK කියන colors හතරෙන් හැදෙන්නේ? ඒක මොදෙනෙක්ට තියෙන ගැටලුවක් මම දන්නවා. ඉතින් මේක අපි සරලව පැහැදිලි කරගමු. artwork එකේ දකින්න ලැබෙන සියලුම colors
මේ කලර් හතරෙන් ඇඩ් කරගන්නේ කොහොමද? හොඳයි. ඒක මම ඔයාලට සරලව මෙහෙම කියා දෙන්නම්. ඉතින් අපිට පුළුවන් මෙතන තියෙන මේ edit fill එක මේ විදිහට select කරලා double click කරලා මේ විදිහට feature එක එන feature එක මෙහෙම open කරගන්න. ඉතින් පුළුවන් ඊට ඒකේ edit fill feature එකේ යටතේ uniform fill කියන එක select කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ color palette එකක් සහ මේ වගේ color code ඒ වගේම percentage ගාන දෙන්න පුළුවන් පොඩි option කීපයක් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පැහැදිලි කරන්නම් මෙතන මේ color mode එක අපි CMYK කියන එක select කරලා තියෙන්න ඕනි. ඉතින් අපි මුලින්ම මෙතනින් පොඩ්ඩක් අපි අයින් වෙලා අපි අපිට අවශ්‍ය rectangle එකක් මේ විදිහට අපි ඇඳගමු. ඉතින් මේ විදිහට අපි පොඩ්ඩක් ඒක අයිනට drag කරලා අපි කලින් ගියේ edit fill එකට නැවතත් මේ විදිහට යමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අර මං කලින් කියා දුන්න CMYK කියන colors හතර මෙතන display වෙලා තියෙන percentage ගන්න අපිට දෙන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම මං green color එක හැදෙන්නේ කොහොමද ඔයාලට ඒක මම පැහැදිලි කරන්න green color එක හැදෙන විදිය. ඉතින් අපි මේ cyan කියන එකට cyan 100 ඒ වගේම yellow 100 ඒ වගේම black 0. ඉතින් ඔය විදිහට තමයි green color එක හැදෙන්නේ. මම ඔයාලට ඕකේ කරලා පෙන්නන්න. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් green color එක හැදෙන්නේ එන්නේ ඒ ආකාරයට. හොඳයි. ඉතින් අපි බලමු ඒ වගේම තව color එකක් හැදෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට edit fill එක යටතේ යලිත් අපිට මේ option එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි යලිත් 0 කරගමු. හොඳයි. ඉතින් ඔයාලට පුළුවන් යලිත් මෙතන color එකක් මේ විදිහට fill කරගන්න. මම මෙතන දෙනවා magenta 100 වගේම yellow 100. ඒක අපි okay කරගමු. ඔයාලට බලා ගන්න පුළුවන් red color එක මෙතනින් display වෙනවා. ඉතින් ඔය විදිහට තමයි CMYK කියන color හතර එකතු වෙලා colors කීපයක් හැදෙන්නේ. අපි ඒ වගේ බලමු තව color එකක් select කරලා කොහොමද එන්නේ කියලා. අපි pink color එක හැදෙන විදිය බලමු. රෝස පාට color එක හැදෙන විදිය අපි බලමු. මම මෙතනට දෙනවා magenta 40 ඒ වගේම yellow එක 20 වගේ දෙනවා. දීලා මෙතනින් මම okay කරගන්නවා. pink color එක හැදෙන හැටි ওই විදිය ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි CMYK කියන color හතර යොදාගෙන artwork එක එහෙමත් නැත්නම් අපි දකින ෆයිල් එක තියෙන සියලුම වර්ණයන් හැදෙන්නේ ඒ CMYK කියන colors හතර යොදාගෙන. ඉතින් ඔය විදිහට පුළුවන් අපිට අවශ්‍ය ඕනම color එකක් මේ CMYK කියන color හතරට add කරලා අපිට අවශ්‍ය color එකක් හදාගන්න. ඉතින් මම හිතනවා මේ CMYK කියන කොටසෙන් ඔයාගේ දැනුමට ඔයා යමක් එකතු කරගන්න ඇති කියලා. හොඳයි. අපි CMYK කියන color mode එකෙන් අපි ඉවත් වෙනවා. අපි දැන් බලමු ඊළඟට කතා කරන්න තියෙන color mode එක ගැන. ඒ කියන්නේ RGB color mode එක ගැන අපි කතා කරමු. ඉතින් අපි මුලින්ම මේ page එක මේ විදිහට close කරගන්න ඕනි. අපිට new document එක හරහා නැවතත් අපිට මේ වගේ create a new document යටතේ page එකක් අපිට create කරගන්න පුළුවන්. ඒකට ඔයාගේ primary color mode එක RGB විදිහට apply කරගන්න ඕනි. ඉතින් මේක මේ විදිහට okay කරලා අපිට මේ වගේ page එකක් create කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් CMYK කියන color mode එකට වඩා ගොඩක් වෙනස් විදියට මේ RGB color palette එක ඔයාලට display වෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේ RGB කියන colors තුන පැහැදිලි කරලා ඒක මොන වගේද පෙන්නන්නේ කියලා. මේ විදිහට අපි circle තුනක් ඇඳගමු. copy paste භාවිතයෙන් මේ වගේ කොපියක් අපිට නැවත ලබා ගන්න පුළුවන්. හොඳයි. ඉතින් අපිට මේ තුනට අපි RGB color mode එක add කරගෙන බලමු. ඉතින් අපි ඉස්සෙල්ලාම RGB එකේ මුල්ම color එක අපි මේකට add කරගමු. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ විදිහට RGB එකේ color එක ඉස්සෙල්ලාම display වෙලා තියෙනවා. R අකුරට අදාළ color එක display වෙලා තියෙනවා. red color එක අපි මේ විදිහට add කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ තමයි display වෙන්නේ. ඊළඟට බලමු ඊළඟ color එක මොකක්ද කියලා.
මෙතනින් බලා ගන්න පුළුවන් RGB එකේ G අකුර ඉදිරියෙන් මේ වගේ percentage එකක් වල display වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් green color එක මේ වගේ round circle එකට අපිට add කරගන්න. ඉතින් ඊළඟට බලමු අපි ඊළඟේ color එක මොකක්ද කියලා. ඒ color එක මෙතනින් වට බලා ගන්න පුළුවන් blue color එක. මේ වගේ වට ඒ color එකත් add කරගන්න පුළුවන්. ඉතින් CMYK කියන color එකට වඩා බොහෝ විදිහට වෙනස් ආකාරයට තමයි මේ RGB color එක පෙන්වන්නේ. ඉතින් මේ RGB colors යොදාගෙනත් අපිට artwork කරන්න පුළුවන්. CMYK කියන ක්‍රමයට වඩා RGB කියන color ක්‍රමය යොදාගෙන artwork කරන්න පුළුවන්. ඒ artwork එක CMYK කියන color mode එකට වඩා shine ගතිය වැඩි. ඉතින් මේ RGB color mode එක හුඟක් වෙලාවට යොදාගෙන print ගන්නේ color lab වල තමයි මේ RGB color mode එක භාවිතා කරන්නේ. printing සඳහා ඒ කියන්නේ එහෙම නැත්නම් offset digital වගේ සඳහා use කරන්නේ CMYK කියන color mode එක. හොඳයි. මම ඔයාලට තවත් සරල පැහැදිලි කිරීමක් කරන්නම්. අපි කලින් කරා වගේ මෙතනින් edit fill එක යටතේ බලා ගන්න පුළුවන් මේ වගේ color option ටිකක්. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් R අකුරට 255 කියලා type කරාම red color එක මේ වගේ display වෙනවා. මම කලින් ඔයාලට CMYK red color එක මෙතනින් හදලා පෙන්නුවා. magenta 100 yellow 100 mix කරලා ඔයාලට මම color එක හදලා පෙන්නුවා. ඉතින් මෙතනින් R255 කියලා අපිට type කරපුවාම මෙතනින් red color එක හැදෙන විදිහත් අපිට බලා ගන්න පුළුවන්. හොඳයි. ඉතින් අපිට ඊළඟට බලා ගන්න පුළුවන් green color එක හැදෙන විදිහ. දැන් green color එකට මේ වගේ type කරපුවාම අපිට බලා ගන්න පුළුවන් green color එකත් මේ වගේ අපිට display වෙන විදිහ. ඉතින් අපිට ඊළඟට බලා ගන්න පුළුවන් blue color එක මේ වගේ 255 type කරපුවාම blue color එක හැදෙන විදිහ. ඉතින් ඔය ආකාරයට තමයි RGB color mode එක display වෙන්නේ. හොඳයි. කොහොමද මේ CMYK කියන එක සහ RGB කියන color modes යොදාගෙන අපි artwork එකක් කරන්නේ? ඒ artwork එකේ colors කොහොමද add කරගන්නේ? ඉතින් මම colors යොදාගෙන artwork එකක් කරන විදිය ගැන ඉදිරි වීඩියෝ එකදී වත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ color modes සම්බන්ධයෙන් ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා සහ ඔයාගේ මොන හරි අදහසක් තියෙනවා. මගේ පහළ තියෙන comment section එකේ comment කරන්න. මම ඒ සඳහා ඔයාලා වෙනුවෙන් පිළිතුරු ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.